ගැඹුරු හුස්ම වාර පහක් ගන්න. මද වේලාවක් රඳවා තබාගෙන හිමින් විශ්වයට මුදා හරින්න. අනන්ත සංසාරයේ සිට මාත් සමග මේක ඔබ මෙනෙහි කරන්න. අනන්ත මං කෙටියෙන් මුල් ටික කියන්නම්. අනන්ත සංසාරයේ සිට පැමිණි ගමනේදී මා අතින් සිදු වූ සියලුම ඉඟි හිංසා කරදර බාධක වලට කමා කරමි, කමා කරමි, කමා කරමි. අනන්ත සංසාරයේ සිට පැමිණි ගමනේදී මා අතින් සිදු වූ සියලුම ඉඟි හිංසා කරදර බාධක වලට කමා කරමි, කමා කරමි, කමා කරමි. අනන්ත සංසාරයේ සිට පැමිණි ගමනේදී මා අතින් සිදු වූ ඉඟි හිංසා කරදර බාධක වලට කමා කරමි, කමා කරමි, කමා කරමි. බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා ඉදිරියේදී ආයත සංවරයේ පිහිටීමට අධිෂ්ඨාන කරමි, අධිෂ්ඨාන කරමි, අධිෂ්ඨාන කරමි. මින් මත්තට මගෙන් දස අකුසලයේ මූලික කරගෙන කර්ම සිදු නොකිරීමට අධිෂ්ඨාන කරමි, අධිෂ්ඨාන කරමි, අධිෂ්ඨාන කරමි. බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා මේ විශ්වයට නිකුත් කළා වූ සියලුම ශුද්ධ ශක්තීන්ගේ මාගේ නිවන් මඟ පූර්ණ කිරීමට අවශ්‍ය ශක්තිය මාගේ ශරීරය වටා පිහිටාවා, පිහිටාවා, පිහිටාවා. උතුම් ආර්ය භාවනාවක් වැඩීමට යන මේ මොහොතේදී මාගෙන් පිටවන කිරණ මාත්‍රයකින්, කිරණ පොදකින්, හුස්ම රැල්ලකින් බාහිර පරිසරයේ සිටින කිසිදු සත්වයෙකුට, සත්ව කොට්ඨාසයකට හිඟියක් හිංසාවක් කරදර බාධකයක් සිදු නොවේවා, සිදු නොවේවා, සිදු නොවේවා. එසේම බාහිර පරිසරයේ සිටින කිසිදු සත්වයෙක්ගෙන්, සත්ව කොට්ඨාසයකින් මා හටද කිසිදු බාධකයක් කරදරයක් සිදු නොවේවා, සිදු නොවේවා, සිදු නොවේවා. පළමුව මම කියන කර්මස්ථානය සජ්ජායනා නොකර සිටින්න. ඉති පි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තර පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. මාත් සමග එකම ස්වරයෙන් සජ්ජායනා කරන්න. ඉති පි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තර පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ඉති පි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තර පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ඉති පි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ. විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තර පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු උත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ චරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු උත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. ඉතිපි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තර පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධ භගවති. ඉතිපි සෝ භගවා අරහං. සම්මා සම්බුද්ධෝ විජ්ජා චරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තර පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. ඉති පි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තර පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති. සම්බුද්ධේ අට්ඨවිසංච ද්වාදසංච සහස්සකේ පංචසත සහස්සානි නමාමි සිරසා ධරං තේසං ධම්මං ච සංඝං ච ආදරේන නමාමහං. නමක්කාරානුභාවේන සබ්බ භයා උපද්ධවා අනේකාන්තරායාපි විනස්සන්තෝ අශේෂතෝ. සම්බුද්ධේ අට්ඨවිසංච ද්වාදසංච සහස්සකේ පංචසත සහස්සානි නමාමි සිරසා ධරං තේසං ධම්මං ච සංඝං ච ආදරේන නමාමහං. නමක්කාරානුභාවේන සබ්බ භය උපද්ධවා අනේකාන්තරායාපි විනස්සන්තෝ අශේෂතෝ. සම්බුද්ධේ අට්ඨවිසංච ද්වාදසංච සහස්සකේ පංචසත සහස්සානි නමාමි සිරසා ධරං තේසං ධම්මං ච සංඝං ච ආදරේන නමාමහං. නමක්කාරානුභාවේන සබ්බ භය උපද්ධවා අනේකාන්තරායාපි විනස්සන්තෝ අශේෂතෝ. සම්බුද්ධේ අට්ඨවිසංච ද්වාදසංච සහස්සකේ පංචසත සහස්සානි නමාමි සිරසා ධරං තේසං ධම්මං ච සංඝං ච ආදරේන නමාමහං. නමක්කාරානුභාවේන සබ්බ භය උපද්ධවා අනේකාන්තරායාපි විනස්සන්තෝ අශේෂතෝ.. ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංඛාර සමථෝ සබ්බෝපදී පටිනිස්සග්ගෝ තණ්හක්ඛයෝ විරාගෝ නිරෝධෝ නිබ්බානන්ති. නිවනම ශාන්තයි නිවනම ප්‍රණීතයි. සියලු අභිසංඛාර සමථයි. සියලු උපදි පටිනිස්සග්ගයි. තණ්හාවෙන් ඛය නොවේ, රාගයෙන් විරාගයි, අස්සාදයෝ නිරෝධයි, නිබ්බානෙන් නික්මෙමි. ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංඛාර සමථෝ සබ්බෝපදී පටිනිස්සග්ගෝ තණ්හක්ඛයෝ විරාගෝ නිරෝධෝ නිබ්බානන්ති. නිවනම ශාන්තයි නිවනම ප්‍රණීතයි. සියලු අභිසංඛාර සමථයි. සියලු උපදි පටිනිස්සග්ගයි. තණ්හාවෙන් ඛය නොවේ, රාගයෙන් විරාගයි, අස්සාදයෝ නිරෝධයි, නිබ්බානෙන් නික්මෙමි. ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංඛාර සමථෝ සබ්බෝපදී පටිනිස්සග්ගෝ තණ්හක්ඛයෝ විරාගෝ නිරෝධෝ නිබ්බානන්ති. නිවනම ශාන්තයි නිවනම ප්‍රණීතයි. සියලු අභිසංඛාර සමථයි. සියලු උපදි පටිනිස්සග්ගයි. තණ්හාවෙන් ඛය නොවේ, රාගයෙන් විරාගයි, අස්සාදයෝ නිරෝධයි, නිබ්බානෙන් නික්මෙමි. ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංඛාර සමථෝ සබ්බෝපදී පටිනිස්සග්ගෝ තණ්හක්ඛයෝ විරාගෝ නිරෝධෝ නිබ්බානන්ති. නිවනම ශාන්තයි නිවනම ප්‍රණීතයි. සියලු අභිසංඛාර සමථයි. සියලු උපදි පටිනිස්සග්ගයි. තණ්හාවෙන් ඛය නොවේ, රාගයෙන් විරාගයි, අස්සාදයෝ නිරෝධයි, නිබ්බානෙන් නික්මෙමි, නිබ්බානෙන් නික්මෙමි, නිබ්බානෙන් නික්මෙමි, නිබ්බානෙන් නික්මෙමි. කුමක්ද බාන? පංචස්කන්ධයයි පංච උපාදානස්කන්ධයයි. බානක් සේ වෙලී පවතින අවිද්‍යා අන්ධකාරයෙන් අවිද්‍යා තෘෂ්ණා නිරෝධ කර උතුම් අරි අටක මඟ වඩමින් නිවන් පූර්ණය කර ගැනීමට ඒකායන අධිෂ්ඨානය තබා ගනිමින් මීළඟ කර්මස්ථානය සඳහා සූදානම් වන්න.. අනන්ත සංසාරය පුරාවට රාග ද්වේෂ මෝහයන්ගෙන් වෙලී සැපයැයි සිතා දුකම විඳිමින් සිටි අප හැමට රාග ද්වේෂ මෝහයන්ගෙන් වෙන් වී වීත රාගී වීත දෝෂී වීත මෝහී සිතක් තුළ ජනිත වන නිවන් සුවයට හිත තබමින් මීළඟ කර්මස්ථානය සජ්ජායනා කරන්න. රාග ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. ද්වේෂ ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. මෝහ ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. සියලු ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. නිවන් සුව දැනි දැනි ආලෝක නැගෙනවා. රාග ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. ද්වේෂ ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. මෝහ ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. සියලු ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. නිවන් සුව දැනි දැනි ආලෝක නැගෙනවා. රාග ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. ද්වේෂ ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. මෝහ ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. සියලු ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. නිවන් සුව දැනි දැනි ආලෝක නැගෙනවා. රාග ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. ද්වේෂ ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. මෝහ ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. සියලු ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. නිවන් සුව දැනි දැනි ආලෝක නැගෙනවා. රාග ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. ද්වේෂ ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. මෝහ ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. සියලු ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. නිවන් සුව දැනි දැනි ආලෝක නැගෙනවා. රාග ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. ද්වේෂ ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. මෝහ ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. සියලු ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. නිවන් සුව දැනි දැනි ආලෝක නැගෙනවා. රාග ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. ද්වේෂ ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. මෝහ ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. නිවන් සුව දැනි දැනි ආලෝක නැගෙනවා. රාග ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. ද්වේෂ ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. මෝහ ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. සියලු ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. නිවන් සුව දැනි දැනි. ආලෝක නැගෙනවා රාග ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. ද්වේෂ ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. මෝහ ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. සියලු ගිනි නිවි නිවි නිවන් සුව දැනෙනවා. නිවන් සුව දැනි දැනි ආලෝක නැගෙනවා. නිවන් සුව දැනි. අනන්ත සංසාරය පුරාවට විඳි දුක නිවා කරමින් නිවන් සුවයක් විඳින මොහොතේදී බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා මේ විශ්වයට නිකුත් කළා වූ ශුද්ධ ශක්තියෙන් තමන්ට දරා ගැනීමට. හැකි මට්ටමට ඒ ශක්තිය ලබා ගැනීමට අධිෂ්ඨාන කරමින් මේ කර්මස්ථානය පළමුව ශ්‍රවණය කරන්න. සංඝ යන උතුම් අය පුදන් නැති මා අනන්තව සංඝ වී මිදෙන්නට ඇයිද මට මග හැරුණේ? භවය උදුරා තැබූ තුන්තරා බෝධියට වඳිමි මම එක සිතින් ඒ මහා ගුණ කඳට. රාගයෙන් මත් වෙලා මොනවා මා ලබන්නද? ද්වේෂයෙන් ගැටි ගැටි මොනවා මා ලබන්නද? මෝහයෙන් මුලා වී මොනවා මා ලබන්නද? ක්ලේශයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. රාගයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. ද්වේෂයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. මෝහයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. ලෝකයෙන් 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 මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. මාත් සමගම සජ්ජායනා කරන්න. භවය උදුරා දැමූ තුන්තරා බෝධියට වඳිමි මම එක සිතින් ඒ මහා ගුණ කඳට. රාගයෙන් මත් වෙලා මොනවා මා ලබන්නද? ද්වේෂයෙන් ගැටි ගැටි මොනවා මා ලබන්නද? මෝහයෙන් මුලා වී මොනවා මා ලබන්නද? ක්ලේශයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. රාගයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. ද්වේෂයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. මෝහයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. ලෝකයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. ලෝකයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. ලෝකයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. භවය උදුරා දැමූ තුන්තරා බෝධියට වඳිමි මම එක සිතින් ඒ මහා ගුණ කඳට. රාගයෙන් මත් වෙලා මොනවා මා ලබන්න? ද්වේෂයෙන් ගැටි ගැටි මොනවා මා ලබන්න? මෝහයෙන් මුලා වී මොනවා මා ලබන්නද? ක්ලේශයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. රාගයෙන් මිදි මිදි. නිවන් සුව ලබන්නෙමි. ද්වේෂයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. මෝහයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. ලෝකයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. ලෝකයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. ලෝකයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. සංඝ යන උතුම් අය පුදන් නැති මා අනන්තව සංඝ වී මිදෙන්නට ඇයිද මට මග හැරුණේ? භවය උදුරා දැමූ තුන්දර බෝධියට වඳිමි මම එක සිතින්. ඒ මහා ගුණ කඳට රාගයෙන් මත් වෙලා මොනවා මා ලබන්නද? ද්වේෂයෙන් ගැටි ගැටි මොනවා මා ලබන්නද? මෝහයෙන් මුලා වී මොනවා මා ලබන්නද? ක්ලේශයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. රාගයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. ද්වේෂයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. මෝහයෙන් මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. ලෝකයෙන් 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 මිදි මිදි නිවන් සුව ලබන්නෙමි. අනන්ත සංසාරය පුරාවට අප සියලු දෙනා කිසි විටකත් අවංක වූයේ නෑ, වංක ගතිමයි පැවතියේ. උතුම් සත්ධර්මයක් හමු වූ මොහොතේදී මොකද්ද මේ අවංකත්වය කියා හඳුනාගත යුතුයි. තමන්ගේ තුළ ජනිත වන සංයෝජනයන්ගේ ප්‍රමාණයට තමන් අවංක විය යුතුයි. අනන්ත සංසාරයක් පුරාවට අපි කරේ මොකද්ද? රංගපෑවා අවිද්‍යාවෙන් රැවටුණ ආස්වාදකයා දුකම වැළඳගෙන එහි ගිලි ගිලී හීනයකින් රැවටුණා. අප සිටි හීනය නිමා කරමින්. ප්‍රඥාවේ ආලෝකය දකිමින් නිවන් පූර්ණය කර ගැනීමට මේ කර්මස්ථානය පළමුව ශ්‍රවණය කරන්න. අවංකයි පිරිසිදුයි පිවිතුරුයි පබසරයි. අවංකයි පිරිසිදුයි පිවිතුරුයි පබසරයි. මා සමග සජ්ජායනා කරන්න. අවංකයි පිරිසිදුයි පිවිතුරුයි පබසරයි. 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 අවංක වෙමි පිරිසිදු වෙමි පිවිතුරු වෙමි පබසර වෙමි. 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 අවංකයි පිරිසිදුයි පිවිතුරුයි පබසරයි. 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 අවංක වෙමි පිරිසිදු වෙමි පිවිතුරු වෙමි පබසර වෙමි. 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 අවංකයි පිරිසිදුයි පිවිතුරුයි පබසරයි. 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 අවංක වෙමි පිරිසිදු වෙමි පිවිතුරු වෙමි පබසර වෙමි. අවංක වෙමි පිරිසිදු වෙමි පිවිතුරු වෙමි පබසර වෙමි. අවංක වෙමි පිරිසිදු වෙමි පිවිතුරු වෙමි පබසර වෙමි. අවංක වෙමි පිරිසිදු වෙමි පිවිතුරු වෙමි පබසර. අවංක වෙමි පිරිසිදු වෙමි. පිවිතුරු වේ පබසර වේ අවංකයි පිරිසිදුයි පිවිතුරුයි පබසරයි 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 අවංකයි පිරිසිදුයි පිවිතුරුයි පබසරයි. මා සමගම මේ කර්මස්ථානය සජ්ජායනා කරන්න. සුද්ධෝදනෝ ච පීතා ච මායා දේවී ච ගෝතමෝ සිද්ධසත්තා ච සුද්ධසේනා කස්සපෝ ච විසුං විසුං. සුද්ධෝදනෝ ච පීතා ච මායා දේවී ච ගෝතමෝ සිද්ධසත්තා ච සුද්ධසේනා කස්සපෝ ච විසුං විසුං. සුද්ධෝදනෝ ච පීතා ච මායා දේවී ච ගෝතමෝ සිද්ධසත්තා ච සුද්ධසේනා කස්සපෝ ච විසුං විසුං. සුද්ධෝදනෝ ච පීතා ච මායා දේවී ච ගෝතමෝ සිද්ධසත්තා ච සුද්ධසේනා කස්සපෝ ච විසුං විසුං. මේ අර්ථය තමයි සුද්ධෝදන රජතුමාත් මහා මායා දේවියගේ පුතණුවන් වූ සිද්ධාර්ථ ගෞතමයන් වහන්සේ ජයශ්‍රී විජයශ්‍රී බෝධීන් වහන්සේ මුල උතුම් වූ සම්මා සම්බුද්ධත්වයට පත් වූ සේක. ඒ සත්‍යය. කාශ්‍යප මහරහතන් වහන්සේ මේ අධිෂ්ඨානය කරමින් උන්වහන්සේගේ රන් දෙනු විවෘත කළ සේක. මේ සත්‍යානුබලයෙන් මමද ඔබද සියලු ලෝක සත්වයන්ගේ අවිද්‍යාවෙන් වැසී තිබෙන ප්‍රභාස්වර සිතේ අවිද්‍යා අන්ධකාරය දුරු වේවා, අවිද්‍යා අන්ධකාරය දුරු වේවා, යථාර්ථය දැකීමට හැකි වේවා කියා නැවත වරක් මෙම කර්මස්ථානය මා සමගම සජ්ජායනා කරන්න.. සුද්ධෝදනෝ ච පීතා ච මායා දේවී ච ගෝතමෝ සිද්ධ සත්තා ච සුද්ධසේනා කස්සපෝ ච විසුං විසුං. සුද්ධෝදනෝ ච පීතා ච මායා දේවී ච ගෝතමෝ සිද්ධ සත්තා ච සුද්ධසේනා කස්සපෝ ච විසුං විසුං. සුද්ධෝදනෝ ච පීතා ච මායා දේවී ච ගෝතමෝ සිද්ධ සත්තා ච සුද්ධසේනා කස්සපෝ ච විසුං විසුං. සුද්ධෝදනෝ ච පීතා ච මායා දේවී ච ගෝතමෝ සිද්ධ සත්තා ච සුද්ධසේනා කස්සපෝ ච විසුං විසුං. සුද්ධෝදනෝ ච පීතා ච මායා දේවී ච ගෝතමෝ සිද්ධ සත්තා ච සුද්ධසේනා කස්සපෝ ච විසුං විසුං. පීතා ච මායා දේවී ච ගෝතමෝ සිද්ධ සත්තා ච සුද්ධසේනා කස්සපෝ ච විසුං විසුං. සුද්ධෝදනෝ ච පීතා ච මායා දේවී ච ගෝතමෝ සිද්ධ සත්තා ච සුද්ධසේනා කස්සපෝ ච විසුං විසුං. සුද්ධෝදනෝ ච පීතා ච මායා දේවී ච ගෝතමෝ සිද්ධ සත්තා ච සුද්ධසේනා කස්සපෝ ච විසුං විසුං. රාග ද්වේෂ මෝහ භව බුද්ධ කරමින් ජනිත වුණු අසීමිත සත්‍ය අනිත්‍ය දුක්ඛ අනාත්ම ධර්ම ස්වභාවය දරමින් මේ විශ්වයේ පවතින සියලුම ශක්තිය, චුත ශක්තිය, රාග ද්වේෂ මෝහ කෙලෙස් මල බිඳ හරන ඒ ශුද්ධ ශක්තිය. මගේ අවිද්‍යා අන්ධකාර දුරු වී ප්‍රභාස්වර සිත මතුවී ලෝකෙන් ආලෝක වීමටයි මෙම කර්මස්ථානය. පළමුව ශ්‍රවණය කරන්න. පුත සූර්යා ලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්හිර අව්වෙන් ආලෝකයි. මා සමගම සජ්ජායනා කරන්න. බුධ සූර්යා ලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්හිර අව්වෙන් ආලෝකයි, බුධ සූර්යා ලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්හිර අව්වෙන් ආලෝකයි, බුධ සූර්යා ලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්හිර අව්වෙන් ආලෝකයි, බුධ සූර්යා ලෝකයෙන් ආලෝකයි,. ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි. සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි. තිසරණ සරණින් ආලෝකයි. සත්තිර අව්වෙන් ආලෝකයි. බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි. ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි. සංඝ සූර්යා ලෝකයෙන් තිසරණ සරණින් ආලෝකයි. සත්තිර අව්වෙන් ආලෝකයි. බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි. ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි. සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි. තිසරණ සරණින් ආලෝකයි. සත්තිර අව්වෙන් ආලෝකයි. බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි. ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි. සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි. තිසරණ සරණින් ආලෝකයි. සත්තිර අව්වෙන් ආලෝකයි. බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි. ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි. සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි. තිසරණ සරණින් ආලෝකයි. සත්තිර අව්වෙන් ආලෝකයි. බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි. ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි. සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි. සරණ සරණින් ආලෝකයි. සත්තිර අව්වෙන් ආලෝකයි. බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි. ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි. සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි. තිසරණ සරණින් ආලෝකයි. සත්තිර අව්වෙන් ආලෝකයි. බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි. ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි. සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි. තිසරණ සරණින් ආලෝකයි. සත්තිර අව්වෙන් ආලෝකයි. බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි. ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි. සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි. තිසරණ සරණින් ආලෝකයි. සත්තිර අව්වෙන් ආලෝකයි. බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි. ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි. සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි. තිසරණ සරණින් ආලෝකයි. සත්තිර අව්වෙන් ආලෝකයි. බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි. ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි. සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි. තිසරණ සරණින් ආලෝකයි. සත්තිර අව්වෙන් ආලෝකයි. බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි. ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි. සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි. තිසරණ සරණින් ආලෝකයි. සත්තිර අව්වෙන් ආලෝකයි. බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි. ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි. සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි. තිසරණ සරණින් ආලෝකයි. සත්තිර අව්වෙන් ආලෝකයි. බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි. ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි.. සඟ සූර්යා ලෝකයෙන් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි, සරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි, සරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුද්ධ සූර්යා ලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යා ලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යා ලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි,. බුධ සූර්යාලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යාලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යාලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුධ සූර්යාලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යාලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යාලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුධ සූර්යාලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යාලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යාලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුධ සූර්යාලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යාලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යාලෝකයෙන් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුධ සූර්යාලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යාලෝකයෙන් ආලෝකයි, සූර්යාලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුධ සූර්යාලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යාලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යාලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුධ සූර්යාලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යාලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යාලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුධ සූර්යාලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යාලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යාලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුධ සූර්යාලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යාලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යාලෝකයෙන් ආලෝකයි, සරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුධ සූර්යාලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යාලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යාලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුධ සූර්යාලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යාලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යාලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් ආලෝකයි, බුධ සූර්යාලෝකයෙන් ආලෝකයි, ධම්ම සූර්යාලෝකයෙන් ආලෝකයි, සංඝ සූර්යාලෝකයෙන් ආලෝකයි, තිසරණ සරණින් ආලෝකයි, සත්තිර අව්වෙන් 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 ආලෝකයි. ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ උතුම් වූ ජය ශ්‍රී විජය ශ්‍රී බෝධි මූලයේදී අවිද්‍යා තෘෂ්ණා ප්‍රහාණය කරමින් උතුම් වූ සම්මා සම්බුද්ධත්වයට පත් වූ සත්‍යානු බලවෙන් ඒ දුටු දිවි බඹුන් ප්‍රීති ඝෝෂා කළා වූ සත්‍යානු බලයෙන් මමද ඔබද සියලු ලෝක සියලු සත්ත්වයෝ සෝවාන් සකෘදාගාමී අනාගාමී ඵලය පූර්ණ කිරීමට අවශ්‍ය ශක්තිය ඔබ දැරීමට හැකි ප්‍රමාණයට අපගේ ශරීර වටා පිහිටාවා, පිහිටාවා, පිහිටාවා. පළමුව ශ්‍රවණය කරන්න. චයෝ මුනින්දස්ස සුබෝධි මූලේ අහෝසි මාරස්ස පරාජයෝ හි උග්ගෝස යුද්ධේව ගණා පසන්නා ඒතේන සජ්ජේන ජයස්ස මය්‍යං ඒතේන සජ්ජේන ජයස්ස තුය්‍යං ඒතේන සච්චේන සුවත්ති හෝතු. ජයෝ මුනින්දස්ස සුබෝධි මූලේ අහෝසි මාරස්ස පරාජයෝ හි උග්ගාස යුද්ධේව ගණා පසන්නා ඒතේන සච්චේන ජයස්සු මය්‍යං ඒතේන සච්චේන ජයස්සු තුය්‍යං ඒතේන සච්චේන සුවත්ති හෝතු. ජය මුනින්දස්ස සුබෝධි මූලේ අහෝසි මාරස්ස පරාජයෝ හි උග්ගෝසයුන් දේව ගණා පසන්නා ඒතේන සච්චේන ජයස්සු මය්‍යං ඒතේන සච්චේන ජයස්සු තුය්‍යං ඒතේන සච්චේන සුවත්ති හෝතු. ජය මුනින්දස්ස සුබෝධි මූලේ අහෝසි මාරස්ස පරාජයෝ හි උග්ගෝසයුන් දේව ගණා පසන්නා ඒතේන සච්චේන ජයස්සු මය්‍යං ඒතේන සච්චේන ජයස්සු තුය්‍යං ඒතේන සච්චේන සුවත්ති හෝතු. ජය මුනින්දස්ස සුබෝධි මූලේ අහෝසි මාරස්ස පරාජයෝ හි උග්ගෝසයුන් දේව ගණා පසන්නා ඒතේන සච්චේන ජයස්සු මය්‍යං ඒතේන සච්චේන ජයස්සු යං ඒතේන සච්චේන සුවත්ති හෝතු. රාග ද්වේෂ මෝහයන්ගෙන් බැඳි බෙදී නැති ආස්වාදයක් පටිච්ච සමුප්පන්නව මනෝ මූලිකව නිර්මාණය වී එහි සුව ඇතැයි රැවටෙමින් දැවටි දැවටි වෙලි වෙලී සැපයයි දුකම විඳි ලෝකේ නිමාවට පත් කිරීමට මෙම කර්මස්ථානයේ අර්ථය නැවත වරක් ශ්‍රවණය කරන්න. රාග භව, ද්වේෂ භව, මෝහ භව මිදෙනව හැර වෙනත් සරණක් මෙමට සියලු ලෝක සියලු සත්වයෙකුට ඇත්තේම නෑ. ඊට මේ ලෝකයේ ස්වභාවය වූ ආස්වාදයන්ගේ සංකල්පිත ස්වභාවය, අනිච්ච දුක්ඛ අනාත්ම ස්වභාවය හේතු මත උප්පාද වන භූතයක්ම බව දැන මෙම ධර්මය දැරීම හැර වෙනත් සරණක් ඇත්තේම නෑ. මොහොතක් මොහොතක් පාසා ගොඩනගන අවිද්‍යාව සහගත වූ රාග ද්වේෂ මෝහ මල බිඳව හරිනව හැර වෙනත් සරණක් ඇත්තේම නෑ. ඊට කර්මක්ඛය කර්ම කරමින් මේ බිඳ හරිනව හැර වෙනත් සරණක් ඇත්තේම නෑ. ඒකායන පරමාර්ථය නිවන් පූර්ණයම පමණක් කරගෙන මෙම නිවන් මඟ පූර්ණය කරන්න අධිෂ්ඨාන කරගනිමින් උතුම් වූ නිවන් පූර්ණය හැර වෙනත් සරණක් මෙමට නම් ඇත්තේම නැත යන අධිෂ්ඨානය ඔබගේ හිතේ දරාගෙන මෙම කර්මස්ථානය සජ්ජායනා කරන්න. නත්ථි මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං නත්ථි මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං නත්ථි මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං නත්ථි මේ සරණං අඤ්ඤං නිබ්බානං පරමං සුඛං. භවය උදුරා දමනවා හැර වෙනත් සරණක පිහිට නම් නැත. ඊට ධර්මය දරනවා හැර වෙනත් සරණක පිහිට නම් නැත. කෙලෙස් මල බිඳ හරිනවා හැර වෙනත් සරණක පිහිට නම් නැත. නිවන් සුවයම ලබනවා හැර වෙනත් සරණක පිහිට නම් නැත. නත්ථි මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං නත්ථි මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං නත්ථි මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං නත්ථි මේ සරණං අඤ්ඤං නිබ්බානං පරමං සුඛං. භවය උදුරා දමනවා හැර වෙනත් සරණක පිහිට නම් නැත. ඊට ධර්මය දරනවා හැර වෙනත් සරණක පිහිට නම් නැත. කෙලෙස් මල සිඳ දමනවා හැර වෙනත් සරණක පිහිට නම් නැත. නිවන් සුවයම ලබනවා හැර වෙනත් සරණක පිහිට නම් නැත. නත්ථි මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං නත්ථි මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං නත්ථි මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං... නත්ථි මේ සරණං අඤ්ඤං නිබ්බානං පරමං සුඛං. භවය උදුරා දමනවා හැර වෙනත් සරණක පිහිට නම් නැත. ඊට ධර්මය දරනවා හැර වෙනත් සරණක පිහිට නම් නැත. කෙලෙස් මල සිඳ දමනවා හැර වෙනත් සරණක පිහිට නම් නැත. නිවන් සුවයම ලබනවා හැර වෙනත් සරණක පිහිට නම් නැත. නත්ථි මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. නත්ථි මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. නත්ථි මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං. නත්ථි මේ සරණං අඤ්ඤං නිබ්බානං පරමං සුඛං. භවය උදුරා දමනවා හැර වෙනත් සරණක පිහිට නම් නැත. ඊට ධර්මය දරනවා හැර වෙනත් සරණක පිහිට නම් නැත. කෙලෙස් මල සිඳ දමනවා හැර වෙනත් සරණක පිහිට නම් නැත. නිවන් සුවයම ලබනවා හැර වෙනත් සරණක පිහිට නම් නැත. නිවන් සුවයම ලබනවා හැර වෙනත් සරණක පිහිට නම් නැත. නිවන් සුවයම ලබනවා හැර වෙනත් සරණක පිහිට නම් නැත. නිවන් සුවයම ලබනවා හැර වෙනත් සරණක පිහිට නම් නැත. නිවන් සුවයම ලබනවා.